समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनि राजस्स शृण्वन्तु सग्ग मुक्खदं ධම්මත් සබන කාලෝ අයං භදංතා ධම්මත් සබන කාලෝ අයං භදංතා ධම්මත් සබන කාලෝ අයං භදංතා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස එවං මේ සුතං ඒකං සමයං භගවා වේශාලියං විහෙරති මහා වනේ කුටාගාර ශාලායං අතකෝ භගවා සායන්න සමයං පතිසල්ලානා වුට්ඨිතෝ යේන ගිලාන ශාලා තේනුපසංකමි උපසංකමිත්තා පඤ්ඤත්තේ ආසනේ නිසීදී නිසජ්ජකෝ භගවා ආමන්තේසි සත බික්ඛවේ බික්ඛු සම්පජානෝ කාලං ආගමෙය්‍ය අයං වෝ අනු අම්මාකං අනුශාසනීති පින්වත්නි තවත් දින 10ක් මුළුල්ලේහි භාවනා කරලා අවසානයේදී කෙරෙන ධර්මදේශනයේට ඇහුම්කෙන් දෙන්නයි මේ හැම දිනම දැන් බලාපොරොත්තු වෙන්නේ. හොඳින් භාවනා කරලා භාවනා ගුණ වැඩි දියුණු කරගෙන සිතේ එකඟතාවයත් ඇති කරගෙන බණහන්නට හොඳ මට්ටමේ මේ හැම දිනම දැන් වාසය කරනවා. ඒ වගේම මේ ධර්ම දේශනාවේදී තමන් මේ දින 10ක් මුළුල්ලේහි කරන ලද භාවනා මාර්ගයේ පිළිබඳව තවත් දත යුතු කරුණු පෙන්වා දෙමින් තමයි දේශනාව සිද්ධ කරන්නේ. ඒ නිසා භාවනා යෝගීන්ට ඊ타ත්ම ප්‍රයෝජනවත් වන ධර්ම දේශනයක් වෙනවා. හැමදෙනාම ඊතා හොඳින් ධර්ම ශ්‍රවණය කරලා තවදුරටත් තමන්ගේ ශීල භාවනා සමාධි විදර්ශනා ගුණ වැඩි දියුණු කරගෙන තමන්ගේ බලාපොරොත්තු සාර්ථක කරගනිමින් තමන්ගේ සිතුම් පැතුම් අනුම ඒ උතුම් ශාන්ත අමා මහ නිවන් දකින්නට අදිෂ්ඨාන කරගන්නට ඕන. මේ භාවනා වැඩසටහන් වල ධර්ම දේශනා වලදී
ඒ වැඩසටහනට ඔබින ආකාරයට තෝරාගත් එකම මාතෘකාවක් යටතේ තමයි ඒ ධර්ම දේශනාව කරන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළ ගිලාන සූත්‍රය කියන එක මාත්‍රකාවේ තබා ගනිමින් කරුණු ටිකක් කියා දීමට බලාපොරොත්තු වෙනවා. එවං මේ සුතං ඒකං සමයං භගවා වේශාලියං විහෙරති මහා වනේ කූටාගාර ශාලායං. එක් කාලයක භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ විශාලා මහා නුවර මහ වනයෙහි කූටාගාර ශාලාව කියන එකේ වැඩ වාසය කළා. බුදුරජාණන් වහන්සේ කෙරෙහි බලවත් ශ්‍රද්ධාව ඇති දායක දායිකාවන් උන්වහන්සේට වැඩ සිටින්නට මේ කූටාගාර ශාලාව කියන එක හදලා පූජා කරන්නට යෙදුණා. බුදුරජාණන් වහන්සේ ඊටාම විවේකීව මේ විහාරයේ වැඩ වාසය කරනවා. එක දවසක් බුදුරජාණන් වහන්සේ සවස් කාලයේ සමාපත්තියකට සමවැදිලා එයින් නැගී සිටලා ගිලාන ශාලාව කියන එකට වැඩම කළා. බොහෝ සෙයින් බුදුරජාණන් වහන්සේ මේ වගේ අවස්ථාවල ඵල සමාපත්තියට තමයි සමවදින්නේ. නැගී සිටිනවා කියන්නේ ඒක අවසන් කරනවා. අවසන් කළා ගිලාන ශාලා කියන තැනට වැඩම කළා. ඒකට අපි කියනවා ගිලන්හල කියලා. අද කාලේ හැටියට සලකා බලනකොට ආරෝග්‍ය ශාලාවක වාට්ටුවක් වගේ නොයෙක් රෝගාබාධයන්ට ලක් වූ ස්වාමීන් වහන්සේලා ප්‍රතිපාර ලබා ගන්නා තැන. ඒකට කියනවා ගිලාන ශාලා ගිලන්හල කියලා. බුදුරජාණන් වහන්සේ මේ ගිලන්හලට වැඩම කළා. වැඩම කරලා පනවන ලද ආසනයේ වැඩ හිටියා. එහෙම වැඩ සිටිය බුදුරජාණන් වහන්සේ ඒ ගිලන්හලේ වාසය කරන භික්ෂූන් වහන්සේලාට ආමන්ත්‍රණය කළා. ආමන්ත්‍රණය කරලා මේ විදිහට දේශනා කරනවා. සතෝ භික්ඛවේ භික්ඛු සම්පජානෝ කාලං ආගමෙය්‍ය අයං වෝ අම්හාකං අනුශාසනය. මහණෙනි, යෝගාවචර භික්ෂුව සිහිනුවණින් යුතුව ටිකක් ඉවසාගෙන කාලය ගත කරන්නට ඕන. මෙන්න මේක තමයි අපගේ අනුශාසනාව. අපගේ කියනකොට බුදුරජාණන් වහන්සේගේ පමණක් නෙවෙයි,
සියලුම බුදුවරයන් වහන්සේලාගේ අනුශාසනාව මෙන්න මේකයි. මෙතන අපිට ඩිංගක් සිටිය යුතු කාරණාවක් තියෙනවා. ගිලන්හලේ ඉන්නේ නොඑක ආකාර ලෙඩ රෝග වලටපත් වුණ ස්වාමින් වහන්සේලා. උන්වහන්සේලාට නොඑක ආකාර දුක් වේදනා තියෙනවා. මෙන්න මේවා ගැන සලකලා තමයි ඩිංගක් ඉවසගෙන වාසය කරන්නට ඕන කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ සිහිනුවණින් යුක්තව. ඒ තමන්ට තියෙන නොඑක ආකාර දුක් වේදනා ඒව හැකිතරම් ඉවසාගෙන වාසය කරන්නට ඕන. නිකම්ම ඉවසාගෙන නෙමෙයි. සතෝ සම්පජානෝ සිහිනුවණින් යුතුව ඉවසාගෙන වාසය කරන්නට ඕන. මෙන්න මේක තමයි සියලු බුදුවරයන්ගේ අනුශාසනාව. මෙහෙම කෙටියෙන් දේශනා කරලා ඊළඟට බුදුරජාණන් වහන්සේ මේ ගැන ඩිංගක් විස්තර කරනවා. සතෝ සම්පජානෝ කියලා වචන දෙකක් තිබුණා. අනේක ගැන ඩිංගක් විස්තර කරනවා. කතංච භික්ඛවේ භික්ඛු සතෝ හෝති. ඉද භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති ආදී වශයෙන් වදාළා. මහණෙනි භික්ෂුව යෝගාවචරයා සිහියෙන් යුක්ත වෙන්නේ කොහොමද? භික්ෂුව යෝගාවචරයා කයානුව බලමින් අනිත්‍යාදී වශයෙන් කයානුව බලමින් කායානුපස්සීව වාසය කරනවා. අනිත්‍යාදී වශයෙන් වේදනාවානුව බලමින් වේදනානුපස්සීව වාසය කරනවා. ඒ වගේම සිතේ ඇති වෙන ධර්මයන් පිළිබඳව අනිත්‍ය වශයෙන් සලකමින් භාවනා කරමින් වාසය කරනවා. ධර්ම කියන්නේ නීවරණ, බොජ්ජංග, ස්කන්ධ, ආයතන, චතුසත්‍ය කියලා මේ පහක් තියෙනවා. ඒ ධර්මයන් පිළිබඳව සිහිනුවණින් අනිත්‍ය ආදී වශයෙන් සලකමින් වාසය කරනවා. මෙන්න මේක තමයි සිහියෙන් යුක්තව වාසය කරනවා කියන්නේ. කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා වශයෙන් වාසය කිරීම. මේ ගැන දීර්ඝ වශයෙන් විස්තර කිරීමට කාලය ගන්නේ නැහැ. ඒක තමයි සිහියෙන් යුක්ත වෙනවා කියන්නේ. කතංච භික්ඛවේ භික්ඛු සම්පජානෝ හෝති. මහණෙනි යෝගාවචර භික්ෂුව සම්ප්‍රජඤ්ඤයෙන් යුක්ත වන්නේ කොහොමද? ඉද භික්ඛවේ භික්ඛු අභික්ඛන්තේ සම්පජානකාරී හෝති පටික්ඛන්තේ සම්පජානකාරී හෝති. මේ ආදී වශයෙන් තමන් දවසේ කරන ඉරියව් පැවැත්වීම, ඉදිරියට යාම, ආපස්සට ඒම,
අවශ්‍ය දේකට වටා පිටා බැලීම, හැඳීම, පෙරවීම, වැළඳීම, කැසිකිලි වැසිකිලි යාම, අතහා කිරීම, නිශ්ශබ්ද වීම, සතපීම ආදී මේ විවිධාකාර දේවල් පිළිබඳව සිහිය පිහිටවාගෙන නුවණින් යුක්තව වාසය කිරීම තමයි සම්පජඤ්ඤ කියලා කියන්නේ. ඔය සති සම්පජඤ්ඤ මේ වචන දෙක හැමතැනම කියවෙනම අපි ඒකට සිහි නුවණ කියලා ව්‍යවහාර කරනවා. මේ දෙක හැම භාවනා යෝගියෙකුටම අවශ්‍යම කරන ගුණ ධර්ම දෙකක් තමයි. සිහි නුවණින් යුක්ත වීම. සිහිය තියෙන තැන නුවණ තියෙනවා. නුවණ තියෙන තැන සිහිය තියෙනවා. ඒ නිසා මේ සතෝ සම්පජාඤ්ඤෝ කියන තැන සිහි නුවණ කියන මේ දෙක එකට බැඳිලා එකට සම්බන්ධ වෙලා දියුණු වෙන ධර්ම දෙකක්. මෙන්න මේකයි සිහි නුවණින් යුක්ත වෙනවා කියන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාරනවා ඒවංචේ භික්ඛවේ සතස්ස සම්පජානස්ස අපමත්තස්ස ආතාපිනෝ පහිතත්තස්ස විහෙරතෝ uppajjati සුඛා වේදනා. මහණෙනි මේ විදිහට ඒ කලින් කියාපු ආකාරයට සිහිනුවණින් යුක්තව ඊළඟට අපමත්තස්ස හොඳට සිහිනුවණින් වාසය කිරීමම තමයි අප්‍රමාදය කියන්නේ. ප්‍රමාදය කියන්නේ නොයෙක් කෙලෙසුන්ට පංචකාම වස්තු ආදියට යට වී ගැති වී වාසය කිරීම. සිහියෙන් වාසය කරනවා නම් එතන අප්‍රමාදය තියෙනවා. අප්‍රමාදීව අපමත්තස්ස ආතාපිනෝ. ආතප කියලා කියනවා කෙලස් තමන වීරියට. උපන්න කුසල් නැති කර ගැනීමට ගන්න වීරිය, නූපන්න කුසල් නූපදීමට ගන්න වීරිය, නූපන් කුසල් උපදවා ගැනීමට ගන්න වීරිය, උපන් කුසල් ආරක්ෂා කරගෙන වැඩි දියුණු කර ගැනීමට ගන්න වීරිය කියන මේ හතරට කියනවා සතර සම්‍යක් ප්‍රධාන කියලා. අනේ සතර සම්‍යක් ප්‍රධාන වලින් යුක්තව වාසය කිරීම තමයි ආතප කියන්නේ. ඒ ආතප කියන කෙලස් තවන වීරියාති තනත්තා තමයි ආතාපය කියන්නේ. කෙලස් තවන කෙලස් ප්‍රහාණය කරන වීරියෙන් යුක්ත. පහිතත්ස්ස පහිතත්ස කියන්නේ නිවනට නැමුණු සිත් ඇති බව. ලෞකික දේවල් වලට නෙමේ, නොයෙක් ආකාර සැප සම්පත් වලට නෙමෙයි, සිත නැමිලා තියෙන්නේ නිවනට. පංච උපාදානස්කන්ධයේ නාම රූප ධර්මයන්ගේ සංස්කාරයන්ගේ ආදීනව දැකලා නිවනට සිත නැමෙනවා. අනේ විදියට නිවනට සිත නැමීම තමයි පහිතත්ත කියන්නේ. එහෙම නිවනට සිත නැමෙච්ච තැනත්ත. එතකොට සිහිනුවණින් යුක්ත අප්‍රමාදීව වාසය කරන
කෙලස් තවන වීරියෙන් යුක්ත නිවනට නැමුණා වූ සිත් ඇති යෝගාවචරයාට uppajjati sukha වේදනා සැප වේදනාවක් පහළ වෙනවා. ඒ වේදනාව කියන්නේ විඳීම. ඒ වේදනාව බොහෝ තැන්වල සැප වේදනා විඳින්න ලේසි පාසු සනීපදායක වේදනා. දුක් වේදනා විඳින්න අපහසු කටුක අමාරු වේදනා. මේ දෙකයි. මේ දෙකටම හසුනවන උපේක්ෂා වේදනා කියලා. වේදනා තුනක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. මේ සූත්‍ර දේශනාවේදී සුඛ වේදනා, දුක්ඛ වේදනා, උපේක්ෂා වේදනා කියලා වේදනා තුනක් වදාරලා තියෙනවා. ඒ ගැන එකින් එක අපි විස්තර කරන්නට යන්නේ නැහැ. අපි භාවනා කරගෙන යන හැටියට වේදනාවන් අනිත්‍ය වශයෙන් සලකනවා. අපේ සේරම වේදනා එකතු කළා සංවේදනා කියලා ව්‍යවහාර කරනවා. ඒ අනුම මේ විදිහට සිහිනුවණින් යුක්ත අප්‍රමාද කෙලස් තවන වීරිය ඇති නිවනට නැමුණා වූ සිත් ඇතුව වාසය කරන යෝගාවචරයාට සංවේදනාවක් පහළ වෙනවා. ඒ සංවේදනාවක් පහළ වුණාම යෝගාවචරයා මේ විදිහට කල්පනා කරනවා. uppannāko myayaṃ sukha වේදනා. මට දැන් සංවේදනාවක් පහළ වුණා. දැන් අපි භාවනා කරනකොට ශරීරය නිශ්ශබ්ද කරලා ඇස් දෙක පියලා ඉන්නකොට අපට දැනෙනවා ශරීරයේ කොතන හරි සංවේදනාව. ඒ සංවේදනාවක් දැනෙනවා කියන්නේ සංවේදනාවක් පහළ වෙලා. අන්න ඒ විදිහට තමයි සංවේදනාව පහළ වෙන්නේ. සංවේදනාවක් පහළ වුණාමයි අපිට ඒක දැනෙන්නේ. ඉතින් මේ යෝගාවචරයාට සංවේදනාවක් පහළ වුණාම ඔහු හිතනවා uppannāko myayaṃ sukha වේදනා. මට දැන් සංවේදනාවක් පහළ වුණා. සංචකෝ පටිච්ච නෝ අප්පටිච්ච. ඒ සංවේදනාව ඉබේ පහළ වුණා නෙවෙයි හේතුවක් ඇතුව පහළ වුණේ. නිකම් පහළ වුණා නෙමෙයි. කිං පටිච්ච කුමක් හේතු කොටගෙනද මේ සංවේදනාව පහළ වුණේ. ඉමමේව කායං පටිච්ච මේ කය ඇසුරු කරගෙනයි මේ සංවේදනාව පහළ වුණේ. අයම්පිකෝ කායෝ අනිච්ච සංඛත පටිච්ච සමුප්පන්නෝ. මේ මගේ කය ශරීරය අනිත්‍යයි. හේතුන්ගෙන් හටගත්තු එක. හේතුඵල ධර්ම සමූහයක්. එහෙම හේතුඵල ධර්ම සමූහයක් තමයි අපේ මේ කය ශරීරය. අනිච්ඡං කෝ
සංඛතං පටිච්ච සමුප්පන්නං කායං නිස්සාය uppannā sukha vedanā kuto niccō bhaviස්සති. මේ යෝගාවචරය සිහිනුවණෙන් යෝනිසෝ මනසිකාරයෙන් කල්පනාමට ගන්නම මේ කය අනිත්‍යයි හේතු ප්‍රත්‍යංගෙන් හටගත් එකක්. හේතුඵල ධර්ම පරම්පරාව. මේ අනිත්‍ය වූ කය අසුරු කරගෙන පහළ වෙන්නා වූ සංවේදනාව කෙසේනම් නිත්‍ය වන්නද? නිත්‍ය වන්න බෑ. අනිත්‍යමයි. සෝ කායේච වේදනායච අනිච්ඡානුපස්සී විහෙරති. ඒ යෝගාවචරය කය පිළිබඳවත් වේදනාවන් පිළිබඳවත් අනිත්‍යානුපස්සීව වාසය කරති. කයයි වේදනාවයි කියන මේ දෙක පිළිබඳව අනිත්‍යානුපස්සීව වාසය කරනවා. ගිලන්හලේ වැඩ වාසය කරන රෝගී වූ ස්වාමීන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේ මහණෙනි සිහිනුවණින් යුතුව ඉවසාගෙන කාලය ගෙවන්නට ඕන කියලා වදාළේ මෙන්න මේ කාරණය. සෝ කායේච වේදනායච අනිච්ඡානුපස්සී විහෙරති. කාය පිළිබඳවත් වේදනාවන් පිළිබඳවත් අනිත්‍යානුපස්සීව වාසය කරනවා. දැන් අපි ප්‍රායෝගික වශයෙන් මේ කාරණාව ආරම්භ බලනකොට භාවනා යෝගීන් හිතේ තැම්පත්කම යම්කිසි ප්‍රමාණයකින් ඇති කරගෙන ඊළඟට තමන්ගේ කයට ශරීරයට අවධානය යොමු කරලා තමන්ට දැනෙන වේදනාදී ධර්මයන් අනිත්‍ය වශයෙන් සලකමින් භාවනා කරනවා. තව ආකාරයකින් කියනකොට ශරීරය නිශ්ශබ්ද කරලා ඇස් දෙක පියලා තමන්ගේ ශරීරයේ කොතන හරි සංවේදනාවන් පහළ වෙනම නම් ඒවා ලුහු බඳිමින් අනිත්‍ය වශයෙන් සලකමින් භාවනා මානසිකාරේ පවත්තනවා. කයත් වේදනාවත් පිළිබඳව අනිත්‍යානුපස්සීව වාසය කරනවා කියලා වදාළ මේ කාරණය. උදාහරණයක් වශයෙන් බලනකොට අපි වාඩි වෙලා ශරීරය නිශ්ශබ්ද කරලා ඇද්දක පියලා හොඳ සිහිනුවණින් කය දිහා බලනකොට අපට දැනෙනවා කයේ වේදනාව. සංවේදනාවක් දැනෙනවා. අපි ඒකට අවධානය යොමු කරලා
අනිත්‍ය වශයෙන් සලකනවා භාවනා කරනවා. එහෙම අනිත්‍ය වශයෙන් සලකනකොට භාවනා කරනකොට ඒ වේදනාව අඩු වෙලා යනවා නැති වෙලා යනවා. බොහෝ දෙනා හිතන්නේ අපි අර අනිත්‍ය වශයෙන් මෙනෙහි කළ නිසා මේ වේදනාව නැති වෙලා ගියා කියලා. එහෙම දෙයක් නැහැ. අපි මෙනෙහි කළත් නොකළත් අපේ කයේ ඇතිවෙන වේදනාවන් ඇති වෙලා නැති වෙලා යනවා. අපි මෙතෙන්දී කරන්නේ මොකද්ද? ඇති වෙලා නැති වෙලා යන ස්වභාවයෙන් යුක්ත වේදනාවට අවධානය යොමු කරලා සිහිය පිහිටවාගෙන ඉන්න. එහෙම ඉන්නකොට අපට දැනෙනවා මේක ඇති වෙලා නැති වෙලා යනවා. ඊළඟට ශරීරයේ වෙනින් තනක සංවේදනාවක් පහළ වෙනවා. ඒකටත් අවධානය යොමු කරනවා. ඒකත් බොහොම සුළු වේලාවකින් නැති වෙලා යනවා. තවත් තැනක ශරීරයේ වේදනාවක් පහළ වෙනවා. ඒකට සිත යොමු කරනවා, සිහිය පිහිටව ගන්නවා. ඒකත් ඩිංග වේලාවකින් නැති වෙලා යනවා. මේ විදිහට වේදනාවෙන් වේදනාව ලුහු බඳෙමින් මගේ එක දිගටම ධම්මලක් වාගේ එකිනෙකට සම්බන්ධව මෙනෙහි කරගෙන යාම තමයි අනිත්‍යානුපස්සනා කියන්නේ. අනුපස්සනා කියන්නේ ඒ අනුව නැවත නැවතත් සිහියෙන් නුවණින් දකින. මේ විදිහට වේදනාවන් පිළිබඳව භාවනා මානසිකාරයේ පවත්වනකොට කය පිළිබඳවත් දැනුම ඇති වෙනවා. අනික් අතට වේදනාව තනියම පහළ වෙන්නේ නැහැ. වේදනා සංඥා සංස්කාර විඥාන කියන මේ හතර දෙනා ඒකාබද්ධයි. එකට උපදිනම එක වස්තුවක පිහිටනවා, එකට අරමුණු ගන්නම එකට නැති වෙලා යනවා. සම්ප්‍රයෝග ලක්ෂණ. මේ හතර දෙනා වෙන් කරන්න බෑ. එකක් ගත්තාම අනික් තුන් දෙනාත් අනිවාර්යයෙන් මේකට සම්බන්ධ වෙනවා. ඒ නිසා සංවේදනාවන් මෙනෙහි කළාම සංඥා සංස්කාර විඥාන කියන මේ හතරත් මෙනෙහි කළා, භාවනා කළා වෙනවා. ඒ හතරට කියනවා නාම ධර්ම කියලා. ඊළඟට මේ වේදනාදී ධර්ම ආශ්‍රය කරගෙන පවතින්නේ කුමක්ද? අපේ මේ කය, ශරීරය. ශරීරය රූප ධර්ම. අපට පෙනෙන්නට තියෙන හිස, අතපය, බඩපපු ආදී මේ කොටස් ටික මේවා රූප ධර්ම. සාදට දැනෙන ඒවා පඨවි, උණුසුම් සිසිල් ගතිය දැනෙන ඒවා තේජෝ, හමන කුම්භවන හකුලමන ගතියෙන් යුක්ත ඒවා වායෝ, වැగిරෙන බැඳින ගතියෙන් යුක්ත එක ආපෝ. මෙන්න මේ ධාතු රූප හතර. මේවා රූප. මේවෙන් තමයි අපේ කය හැදිලා තියෙන්නේ. ඒ නිසා කය ගැන මෙනෙහි කිරීමෙන් රූප ධර්මයන් ගැන භාවනා මානසිකාරයේ පැවැත්වුවා.
එතකොට නාම රූප ධර්ම ගැන භාවනා කරනවා. පංච උපාදානස්කන්ධ වශයෙන් බැලුවාම අපේ කය රූපස්කන්ධය, වේදනාව වේදනාස්කන්ධය, සංඥාව සංඥාස්කන්ධය, සංස්කාර හිතේ ඇති වෙන සිතවිලි සංස්කාරස්කන්ධය, හිත විඥානස්කන්ධය. මේක පංච උපාදානස්කන්ධ වශයෙන් බෙදන්න පුළුවන්. මේ අරමුණු මෙනෙහි කළාම නාම රූප වශයෙන් පංච උපාදානස්කන්ධ වශයෙන් තවත් ඉන්ද්‍රිය ධාතු ආයතන ආදී වශයෙන් භාවනා මානසිකාරයේ පැවැත්වුවා වෙනවා. මේ මට්ටමට භාවනා මානසිකාරයේ පැවැත්වුවාම නාම රූප ධර්මයන් වටහා ගත්තාම ඒකට කියනවා දිට්ඨි විසුද්ධිය කියලා. මේ දිට්ඨි විසුද්ධිය සම්පූර්ණ කරගත්ත යෝගාවචරය තවදුරටත් භාවනා කරනවා. මේ නාම රූප ධර්මයන් කොහොමද හැදුනේ? ඉබේ හැදුනා නෙමේ. මේ හැම එකක්ම හේතුන් නිසා පහළ වෙච්ච, ඒ වගේම වහවහ ඇති වෙනව නැති වෙනව, විනාශයටපත් වෙනව කියලා වර්තමාන වශයෙන් අවබෝධය ඇති කරගන්න. ඒ වර්තමාන වශයෙන් අවබෝධය ඇති කරගෙන අතීතයේ නාම රූප ධර්මයන් මෙහෙමයි, අනාගතයටත් මෙහෙමයි, වර්තමානයේ දැනුත් මෙහෙමයි කියලා අතීත වර්තමාන අනාගත කියන තුන් කාලයේ පිළිබඳව සියලුම සැකකුකුස් දුරු කරගන්න. ඒකට කියනවා කාංකා විතරණ විසුද්ධිය කියලා. තවදුරටත් භාවනා කරගෙන යාමෙන් භාවනා යෝගියාට ඕභාස ආලෝකාදී උපක්ලේශයන් පහළ වෙනවා. මම දැන් ධානයේකට මාර්ගඵලයකටපත් වෙලා කියලා ඇතම් යෝගීන් රැවටීමටපත් වෙනවා. තවත් ඉදිරියට භාවනා කරගෙන යාමේදී මම ධානයේකට මාර්ගයේ ඵලයකටපත් වෙලා නැහැ, තවදුරටත් භාවනා කළ යුතුයි, මම නමකට හැරුණා, යා යුතු මන්ද ඒක නෙමෙයි, තව ඉදිරියටත් අනිත්‍ය ආදී වශයෙන් භාවනා මානසිකාරයේ පැවැත්විය යුතුයි කියන දැනුම ඇති වෙනවා. ඒකට කියනවා මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය කියලා. මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය පහු කළාම ඊළඟට යෝගාවචරයාට හමුවන්නේ ප්‍රතිපදා ඥාන දර්ශන විසුද්ධිය. උද්‍යව්‍ය ඥානය, භංග ඥානය, භය ඥානය, ආදීනව ඥානය, නිබ්බිදා ඥානය, මුංචිතු කම්මතා ඥානය, පටිසංඛා ඥානය, සංස්කාර උපේක්ෂා ඥානය කියන මේ ඥාන අටත් සත්‍යානුලෝමික ඥානය කියන නවයත් එක්ක නව මහා විදර්ශනා නුවණින් යුක්ත වූ විසුද්ධිය තමයි ප්‍රතිපදා ඥාන දර්ශන විසුද්ධිය කියලා කියන්නේ. ඒ ප්‍රතිපදා ඥාන දර්ශන විසුද්ධියේ මුලින්ම හමුවන්නේ උද්‍යව්‍ය ඥානය කියන එක. ඒ ගැන මේ භාවනා යෝගීන් භාවනා කරගෙන යනකොට උරගාලා බැලුවා. උද්‍යව්‍ය කියන්නේ ඇති වෙනව නැති වෙනව. ඇති වෙනවා මොහොතක් වෙලා පවතිනව නැති වෙනවා. ඔය සංවේදනාදී ධර්ම හැම ධර්මයක් ඇති වෙනවා මොහොතක් වෙලා පවතිනවා නැති වෙනවා. අන්න ඒකට කියනවා උදයව ඇතිවීමේ නැතිවීමේ ස්වභාවය දක්නා නුවණ කියලා.
උද්‍යව්‍ය ඥාන. මේ උද්‍යව්‍ය ඥානය ඇති වුණාම භාවනා යෝගීන්ට හොඳට භාවනා කරන්න පුළුවන්. හුඟ වෙලාවක් භාවනා කරන්න පුළුවන්. ඇඟේ අමාරුකම් අරවා මේවා බොහොම අඩුයි. නමුත් එකම ගැටලුවකට තියෙන්නේ Tamanට හරියට භාවනා අරමුණක් නැහැ. භාවනා අරමුණක් ඕනෑ කියන කල්පනාව තිබුණත් භාවනා අරමුණක් වශයෙන් පවත්වා ගන්නට බෑ. මොකද්ද මේකට හේතුව? මේ මට්ටමට භාවනා කරගෙන යනකොට යෝගාවචරයාගේ හිත ඇතිවීම නැතිවීම කියන මේ දෙකේ පිහිටලා තියෙනවා. ඒ දෙකේ පිහිටියාම අරමුණක් කියලා අපට ගන්න පුළුවන් කමක් නැහැ. මට හොඳට භාවනා අරමුණ තියෙනවා කියන එකත් වැරදි කල්පනාවක්. අන්නේ වැරදි කල්පනාව දුර වෙලා යනම උද්‍යව්‍ය ඥානයයි. ඇතිවීම නැතිවීම දෙකේ හිත පිහිටනවා. ඒ නිසා හුඟ වෙලාවක් භාවනා කරන්න පුළුවන්. ඇඟට අමාරු නැතුව භාවනා කරන්න පුළුවන්. සමහර විට වරෙන් වර පුංචි පුංචි ආලෝක මාත්‍ර වාගේ දේවලුත් පහළ වෙන්න පුළුවන්. සිවයෙන් භාවනාවේ ඉන්න පුළුවන්. මේ උද්‍යව්‍ය ඥානය කියන එක මේරීමටපත් වුණාම භංග ඥානය කියන එක පහළ වෙනවා. භංග කියන්නේ බිඳෙනවා කියන එක. දැන් උද්‍යව්‍ය අවස්ථාවේදී ඇතිවීම පැවතීම නැතිවීම කියන ඒක තියෙනවා අවස්ථා තුනක්. ඇති වෙනම මොහොතක් වෙලා පවතිනම නැති වෙලා යනවා. උද්‍යව්‍ය ඥානයේදී ප්‍රකටවන්නේ අන්න ඒ වගේ එකක් තමයි. මේ භංග ඥානය කියන එකේදී ඇතිවීම අප්‍රකට වෙලා යනම පැවතීමත් අප්‍රකට වෙලා යනවා. නැතිවීම තමයි ප්‍රකට වෙන්නේ. වහ නැති වෙනවා. භාවනා අරමුණක් අරගෙන භාවනා කරන්න ගන්න හදනකොට මේක නැති වෙලා ගියරයි. බලන ගන්න අරමුණ ක්ෂණයකින් නැති වෙලා යනවා. මේ විදිහට ඒ අරමුණු ගන්න එක නැති වෙලා යාම නිසා භාවනා යෝගියාට භාවනා අරමුණක් නැහැ කියන සංඥාවටපත් වෙන්න සිද්ධ වෙනවා. ගන්න අරමුණ පිහිටන්නේ නැහැ. වහාම බිඳී යනවා. මේ භංග ඥාන අවස්ථාවේදී හොඳට භාවනා කරන්න පුළුවන්. භාවනාවේ ඉන්න පුළුවන්. නමුත් භාවනා අරමුණ ඊටාත්ම අප්‍රකටයි. ඇතම් භාවනා යෝගීන් මට භාවනා කරන්න අරමුණක් නැහැ කියන සංඥාවටත් වැටෙන්නේ මේ අවස්ථාවලදී තමයි. දෙවෙනි එක භංග ඥානය. තුන්වෙනි එක තමයි බය ඥානය කියන එක. බය කියනකොට අවතාරයකට හොල්මනකට බය වෙන්න වගේ නෙවෙයි. ඥාන සම්ප්‍රයුක්තව ඇති කරගන්න බය. නුවණින් යුක්තව බය ඇති කර ගැනීම. කොහොමද ඒක ඇති වෙන්නේ? මේ බලන නාම රූප ධර්මයන් අරමුණු සේරම කැඩිලා බිඳිලා වහ වෙනස් වෙලා විනාශයටපත් වෙලා. මේවා දකින්නකොට මම මෙච්චර කාලයක් ආලය කලේ බැඳිලා හිටියේ මේ වගේ කැඩිලා බිඳිලා විනාශයටපත් වෙලා යන ජීවිතයකට නේද කියලා නුවණින් යුක්තව
බය ඇති කරගන්න. අන්න ඒකට කියනවා බය ඥානය කියලා. මේවා පියවරෙන් පියවර මේරීමටපත් වෙමින් ඉදිරියට යන ධර්ම. උද්‍යව්‍ය ඥානය මෝරණකොට භංග ඥානයට යනවා. භංග ඥානය මෝරණකොට බය ඥානයට යනවා. ඊළඟට ආදීනව ඥානය. ආදීනව ඥානය කියන්නේ මේ හිත කය පිළිබඳව නාම රූප ධර්මයන් පිළිබඳව ඒවා තියෙන දුක නිරාශාද බව දක්කනා නුවණ. ඒ වගේම සංස්කාරයන්ගේ නිරාශාද බව දක්නා අවස්ථාව. ඔය සංස්කාර කියන වචනයේ නොයෙක් තේරුම් තියෙනම අපි මෙතෙන්දී ගන්නේ සරල තේරුමක්. අපි භාවනා කරන අරමුණු අපේ හිත අපට දැනෙන සංවේදනා මේ සේරම අපි සංස්කාර කියලා ගන්නවා. ඒවා තමයි සංස්කාර කියන්නේ. මේ සංස්කාරයන්ගේ නිරාශාද බව දකින අවස්ථාව. භාවනා යෝගීන්ට මේ අවස්ථාව ටිකක් අපහසුතාවයන් මතුවෙන අවස්ථාව. උද්‍යව්‍ය භංග බය කියන මේ ඥාන අවස්ථාවවලදී වැඩි අමාරුවක් නැතුව භාවනා මානසිකාරයේ පැවැත්තුවා. මේ ආදීනව ඥාණයට පැමුණුනහම එහෙම භාවනා කරන්න අපහසු වෙනවා. පැයක් හමාරක් ඉරියව්ව මාරු කරන්නේ නැතුව භාවනා කරපු යෝගාවචරයාට විනාඩි 5-10ක් යනකොට සියුම් කටුක වේදනා මතුවෙනවා, දුක් වේදනා මතුවෙනවා. ඊළඟට ශරීරයේ නොයෙක් තැන්වල සියුම් කටුක දුක් වේදනා ඇති වෙන්න පටන් ගන්නවා. එක ඉරියව්වකින් වාසය කරන්න අපහසුයි. විනාඩි 5-10ක් යනකොට ඉරියව්ව මාරු කරන්න වෙනවා. එහෙම ඉරියව්ව මාරු කළත් නැවත විනාඩි 5-10ක් යනකොට ආයෙත් ඉරියව්ව මාරු කරන්න හිතෙනවා. මේ කයේ නොඑක ආකාර කටුක දුක් වේදනා පහළ වෙනවා. ඒ කටුක දුක් වේදනා ප්‍රකට වෙනවා. මේවා ප්‍රකට වෙනකොට මේ හිත කය ජීවිතය ආස්වාදයක් ලබන්නට බැරි නිරාස්වාදයකක් කියලා යෝගාවචරයාට කල්පනාවල් ඇති වෙනවා. මුළු ශරීරයේම නොරිදෙන තැනක් නැති තරමට සියුම් කටුක දුක් වේදනා මතුවෙනම මේ ආදීනම ඥාන අවස්ථාවේ සමහර විට උණ ගැනෙන්න එනවා.
මුළු කයෙම ඉදිකටු අගක් ඔබන තරම් සුළු ප්‍රමාණයකවත් දුකක් නැති තැනක් නැහැ. මුළු ශරීරයේම එකම දුක් ගොඩක් කියලා යෝගාවචරයාට වැටහෙන මේ අවස්ථාවේ ඉරියව් මාරු කරනවා, වාඩි වෙලා ඉන්නකොට ඉන්න බෑ, නැගිටලා ඉන්නත් බෑ, සක්මන් කරනවා, සක්මන් කරන්නත් බෑ, සැතපෙලා ඉන්නත් බෑ. මේ ඉරියව් හතරේම මේ කය පවත්වා ගන්න බෑ. ආස්වාදයක් නැහැ කියන හැඟීම තමයි මේ මතු කරලා දෙන්නේ. අපේ මේ ජීවිතය ආස්වාද සහිතයි, බොහොම සුවදායකයි කියලා හිතාගෙන හිටපු වැරදි දෘෂ්ටිය, වැරදි කල්පනාව අයින් වෙලා යන අවස්ථාව තමයි මේ ආදීනව ඥානය. නිරාස්වාද බව ප්‍රකට වෙනවා. තවදුරටත් භාවනා කරගෙන යාමේදී මේ ආදීනව ඥානය මේරීමටපත් වුණාම නිබ්බිදා අවස්ථාවට පැමිණෙනවා. නිබ්බිදා කියන්නේ කලකිරීම. සමහර කෙනෙක් තමන් ඊතා ප්‍රිය කරන මව්පිය ආදී කෙනෙක්, සහෝදර ආදී කෙනෙක්, දූදරු කෙනෙක්, ස්වාමි භාර්යා කෙනෙක් හදිසියේ මරණයට පත් වුණාම හොඳටම කලකිරෙනවා. තමන් හරි හම්බ කරගත්ත වස්තුව හොරු කඩා බිඳගෙන ගියහම හොඳටම කලකිරෙනවා. ඛේද ජනක සිද්ධීන් ඇති වුණාම කලකිරෙනවා. මෙහිදී අදහස් කරන්නේ එහෙම කලකිරීමක් නෙවෙයි. ඒ කලකිරීම සේරම මහා කෙලෙස් කන්දරාව. මෙතන එහෙම නෙවෙයි. නුවණින් කලකිරෙනවා. කොහොමද නුවණින් කලකිරෙන්නේ? භාවනා මානසිකාරයේ පවත්වනකොට උද්‍යව්‍යාදී ඥාන පරම්පරාව එනකොට මේ ආදීනව ඥාණයට පැමුණුනහමත් ඒ දිගටම නාම රූප ධර්මයන්ගේ ඇතිවීම නැතිවීම විනාශ වෙලා යාම ප්‍රකට වීමෙන් තමයි ඉදිරියට දිගටම යන්නේ. මෙහෙම ජීවිතේ වෙනස් වීම නාම රූප ධර්මයන්ගේ කැඩි කැඩි බිඳි බිඳි විනාශයටපත් වීම දකිනකොට නුවණින් කලකිරෙනවා. අන්න ඒක තමයි නිබ්බිදාව කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ ධර්මයේ අවබෝධ කරගෙන අනිත්‍ය ප්‍රතිසංයුක්ත ධර්ම දේශනා කළාම දීර්ඝායුෂ දිව්‍ය ලෝකවල හිටපු දෙවියෝ කලකිරීමටපත් වුණා. අනේ අපි මෙච්චර කාලයක් මේ නිට්ටයයි සදාකාලිකයි සදාතනිකයි කියලා නේද හිතා හිටියේ, මේවා අනිත්‍යයි නේද කියලා නුවණින් කලකිරුණා. අන්න ඒ වගේ යෝගාවචරයා නුවණින් කලකිරුණා. ඒක තමයි නිබ්බිදා කියලා කියන්නේ. මේ ඥාන පරම්පරාවල් බුදුහාඳුරෝ හදලා තිබ්බ නෙමේ, ඒවා එක්තරා ධර්මතාවයන්. උද්‍යව්‍ය ඥානෙට ඒක මෝරණකොට භංග ඥානෙට යනවා, ඒක මෝරණකොට භය ඥානෙට යනවා. එහෙම පිළිවෙලින් ධර්මතානුව ඥානෙන් ඥානෙට යනවා. ඊළඟට මුංචිත කම්මතා, මෙදෙනු කැමැත්ත.
මේ දිගටම මේවා ඇති වෙන නැති වෙන බව, කැඩිලා බිඳිලා වෙනස් වෙන බව, නිරාස්වාද බව ආදී දකිනකොට මේ ජීවිතය පිළිබඳව ඇලීමක් නෙමේ ඇති වෙන්නේ. මේකෙන් මිදෙන්නේ කොහොමද කියලා. මේ සංසාර දුක් වලින්, භව දුකෙන්, පංච උපාදානස්කන්ධයෙන් මිදෙන්නේ කොහොමද කියලා කල්පනාවල් ඇති වෙනම ඒකට තමයි මුංචිතු කම්යතා ඥානය කියලා කියන්නේ. මේව එකින් එකට මෝරාගෙන යනවා. ඊළඟට පටිසංඛා ඥානය. දැන් මේ නාම රූප ධර්මයන්ගෙන්, පංච උපාදානස්කන්ධයන්ගෙන් මිදෙන්න නැවතත් මේ අරමුණු අනිත්‍ය ආදී වශයෙන් සලකන අවස්ථා. පටිසංඛා කියන්නේ ඒකයි. නැවත නැවතත් අනිත්‍ය ආදී වශයෙන් සලකන. දැන් මෙතන ආදීනව ඥානය, නිබ්බිදා ඥානය, මුංචිතු කම්මතා ඥානය, පටිසංඛා ඥානය කියලා ඒ අවස්ථා හතරක් කියවුණා. මේ හතරම යෝගාවචරයාට ප්‍රකට වෙනකොට අර භාවනා රසයක්, භාවනා ආස්වාදයක් නැතුව වගේ වෙනවා. මේ ආස්වාදයක් තියෙනවා කියන එක වැරදි කල්පනාවක්. මේවා එකින් එකට යෝගාවචරයාගේ හිතේ තිබිච්ච වැරදි කල්පනාවල් දුරු කරමින් ඉදිරියට යන අවස්ථා. ඊළඟට තමයි සංස්කාර උපේක්ෂා ඥානය කියන්නේ. සියලු සංස්කාරයන්, සියලු භාවනා අරමුණු පිළිබඳව මදහත් සලකා බැලීමේ අවස්ථාව. මදහත් වෙනවා. අපට යමක සත්‍යතාවය තේරුම් ගන්නට අපහසු අන්තයකට ගියා. දැන් භාවනා අරමුණු පිළිබඳව සලකා බලනකොට, භාවනා අරමුණු ගැන සතුටු වෙනකොට, ඇලෙනකොට ඒක ඒකාන්තයක්. භාවනා අරමුණු ගැන ගැටෙන හැපෙනකොට ඒක තවත් අන්තයක්. ඒ ඇලීම් අන්තේ තමයි කාමසුකල්ලිකාන යෝගය කියන්නේ. ගැටෙන හැපෙන පැත්ත තමයි අත්තකේලමතාන යෝගය කියන්නේ. මේ දෙපැත්තටම ගියහම යමක සත්‍යතාවය වටහා ගන්නට බෑ. ඒ නිසා මේ අන්ත දෙකට නොගෙහින් මැදහත්ව සිටින්නට ඕන. තරාදියක් මෙන් සමබරතාවයෙන් යුක්තව. හිතේ සමබරතාවය. ඇලෙන බැඳෙන අරමුණු ආවත් ඒවට ඇලෙන්න බැඳෙන්නේ නැහැ. ගැටෙන හැපෙන අරමුණු ආවත් ඒවට ගැටෙන්නේ හැපෙන්නේ. මදහත්ව වාසය. ඒකට උපේක්ෂා කියලා කියනවා. උපේක්ෂා. ඒ ලෞකික සුවය අතුරින් අන්තිම ඉහළ සුවය තමයි මේ උපේක්ෂා සුවය කියන එක. උපේක්ඛාපන ඥාන සුඛා අඥාන දුක්ඛා කියලා අපේ බණ පොත්වල තෝරලා තියෙනවා. ඥානමන්තයාට ඒක බොහොම හොඳ සුවයක්. නුවණ නැති එක්කෙනාට ඒක දුකක්. උපේක්ෂාවට පැමුණුනහම රසාස්වාදයක් නැහැ. නමුත් කෙලෙස් උපදින්නේ නැහැ. අබරල කොළයකට, නෙළුම් කොළයකට වතුර වැටුණාම
ඒක සීරිලා යන්න වාගේ හිතේ කෙලෙස් අල්ලගන්නේ නැහැ. මදහත්ව පිහිටා සිටිනවා. අන්නේ අවස්ථාව තමයි සංස්කාර උපේක්ෂා ඥානය කියලා කියන්නේ. මේ ඥාන ටික පිළිබඳව තේරුම් ගැනීමට අටුවාවේ උපමාවක් පෙන්නලා තියෙනවා. එක් මිනිසෙක් මසුන් මරන්නෙක් මාළු අල්ලන්නෙක් මාළු අල්ලන්න ගියා. ඒ මාළු අල්ලන උපකරණයක් කියනම මේ අපේ පළාත්වල නම් ඒකට කියන්නේ කරක් ගෙඩිය කියලා. අඩි 2ක් විතර උස, උඩ කට පුංචි, යට කට අඩි 1.5ක් විතර ලොකු, වටේට ඉරටු හෝ බටපතුරු ළඟ ළඟ බැඳලා තියෙන උපකරණයක්. මේකත් අරගෙන මාළු අල්ලන්න ගියා. ඒක නොගැඹුරු ජලයේ මාළු අල්ලන උපකරණයක්. ගෙහෙල්ලා නොගැඹුරු ජලයේ උඩ ඉඳලා මේ උපකරණය යටට බස්සනවා. බැස්සුවහම ඒකට මාළු කොටු වෙනවා. උන් මේකට කොටු වෙලා මේ බේරෙන්න දඟලනකොට මේක හැපෙනම ඒ මසුම් මරන්නාට වැටෙනවා දැන් මාළු අහුවෙලා කියලා. මේ මිනිසා ගෙහෙල්ලා මේ උපකරණය දියට බැස්සුවා පමණයි මාළු එක්ක වුණා. ලොකු එකෙක් හවෙලා හොඳට දඟලනවා. දැන් මෙයා හරිම සන්තෝෂයටපත් වුණා. අද නම් ආපු ගමන් හොඳ ලොකු මාළු එක්ක වුණා කියලා. උඩින් අත දාලා අල්ලගත්තා. හරියට බෙල්ලෙන්ම අල්ලගත්තා. අල්ලගෙන හිමින් උඩට ගත්තා. ගන්නකොට උගේ හිසේ තියෙන ස්වස්තික ලකුණු ඒවා දැක්ක ගමන් තේරුම් ගත්ත මේකනම් මාළුවෙක් නෙමේ විෂගෝර සර්පයෙක්. අත තව ටිකක් තද කරගත්තා. හිමින් උඩට ගත්තා. මේ සර්පයා මොකද කරන්නේ? පුරුෂයාගේ අත උගේ වලිගේ පැත්තෙන් වෙලා ගත්තා. දැන් මොහොත මේක අතහරින්නත් බෑ. මෝ කෑවොත් මාව ඉවරයි කියලා හිතනවා මෙයා. මෝ ගැන හොඳට කලකිරලා මොගෙන් බේරෙන්නේ කොහොමද කියලා හොම කල්පනා කර මෝට හොඳටම බය වෙලා ටිකක් වෙලා ඉඳලා කල්පනා කළා මෝගෙන් බේරෙන්න නම් මෙහෙම කරන්න ඕන කියලා හිමින් සැරේ අත වෙලාගෙන ඉන්න හරිය ගලවලා එක පාරට අත උසවලා 7-8 වාරයක් හිස වටේ කරකෝලා දුර්වල කළා ඈතට වීසි කළා. මේක තමයි උපමාව. අර මසුන් මරන්න අද හොඳ මස්සේ හම්බ වුණා කියලා සතුටු වුණා වාගේ තමයි මේ සාමාන්‍ය ජනයා ප්‍රත්‍යඥය ජීවිතයක් ලැබිලා ලෞකික දේවල් පිළිබඳව අස්කන්නාසාදී ඉන්ද්‍රයන්ට හමුවන දේවල් පිළිබඳව පංචකාම සම්පත් පිළිබඳව බොහෝම ප්‍රීති ප්‍රමෝදයට සතුටටපත් වෙනවා. ඊ타ත්ම ප්‍රීති ප්‍රමෝදයටපත් වෙනවා. ඔහොම ඉඳලා ශීල භාවනා කටයුතු වලට යනවා යෝගාවචරයේත් වෙනවා. එහෙම භාවනා කරගෙන යනකොට මේ ජීවිතයේ ලක්ෂණ අනිත්‍ය ආදී ලක්ෂණ දකින්න ලැබෙනවා. අර මසුන් මරන්නාට ඒ සර්පයාගේ ලකුණු දකින්න ලැබුණා වගේ අනිත්‍ය ආදී ලක්ෂණ දකින්න ලැබෙනවා. උද්‍යව්‍ය භංග බය කියන මේ අවස්ථාව තමයි බය වෙනවා හොඳට මේ අනිත්‍ය ආදී ලක්ෂණ දැක්කහම. ඊළඟට
මේ ජීවිතේ ආදීනමය දකින්න. ආදීනව ඥානාවස්ථාන. ඊළඟට මේ ජීවිතේ අනිත්‍යතාවය කැඩිලා බිඳිලා වෙනස් වෙලා යන ස්වභාවය දැකලා නුවණින් කලකිරෙනවා. එහෙම නුවණින් කලකිරීලා මේකෙන් කොහොමද මිදෙන්නේ කියලා මිදීමට කල්පනාව ඇති වෙනා මුංචිත කම්මිතා ඥානය. මේකෙන් මිදෙන්න නම් තවදුරටත් මේ භාවනා අරමුණු නාම රූප ධර්මයන් අනිත්‍ය ආදී වශයෙන් කලකන්නට ඕන කියලා ඒ කල්පනාව ඇති වෙනවා. පටිසංඛා ඥානය. මේ විදියට මේ ඥාන පරම්පරාව අර මත්ස්‍යාගේ උපමාව හැටියට උදයව්වේ භංග භය ආදීනව නිබ්බිදා මුංචිත කම්මතා පටිසංඛා කියන මේ ඥාන පරම්පරාවට සංසන්දනය වෙනවා. ඊළඟට මුලින් කියුවා සත්‍යානුලෝමික ඥානය කියලා එකක්. මේ ඥාන අට තමයි අපි වඩන්නට තියෙන්නේ. සත්‍යානුලෝමික ඥානය කියන එක 아무තෙන් වැඩි යුතු එකක් නෙමෙයි. මාර්ග ඥානයකදී පහළ වෙන එකක්. මෙහෙම ක්‍රමයෙන් භාවනා මාර්ගයේ යනකොට සංස්කාර උපේක්ෂා ඥානයට යනවා. ඒකේ අන්තිම කෙලවර තමයි උත්ථානගාමිනී විපස්සනා කියන්නේ. අන්තිම කෙලවරට පැමිණිලා ලෞකික වශයෙන් වේදනාදී ධර්මයක් අරමුණු කරලා ඒ චිත්ත වීතිය බිඳී යනවා. දල වශයෙන් මේ චිත්ත වීතියක චිත්තක්ෂණ 17ක් තියෙනවා. ජවං සිත් කියලා 7ක් තියෙනවා. ඊළඟට ලෞකික චිත්ත වීතිය බිඳී ගිහිල්ලා ලෝකෝත්තර චිත්ත වීතියක් පහළ වෙනවා. ඒ ලෝකෝත්තර චිත්ත වීතියේ ජවං සිත් 7ක් තියෙනවා. පරිකරම, උපචාර, අනුලෝම, ගෝත්‍ර භූ කියලා. මේ තුන්වෙනි එකට තමයි සත්‍යානුලෝමික ඥානය කියන්නේ. අනුලෝම ඥානය. ඒක වඩන එකක් නෙමේ පහළ වෙන එක. මේ විදිහට මේ ඥාන පරම්පරාවේ සප්ත විසුද්ධියේ ගමන් කරන්නට ඕන. එකපාරක් ගිය ගමනින් සත්‍ය අවබෝධ වෙනවා කියලා කියන්නට බෑ. මේකට හොඳ උපමාවක් තියෙනවා. ඉස්සර සුවල්නව තියෙන කාලේ කවුඩන් වැනි පියාසර කරන්න වේගයෙන් පියාසර කරන්න පුළුවන් පක්ෂීන් මගයක් අරන් යනවා. මොහොතේ අතරමං වුණාම හෝ මග වැරදුනහම අර පක්ෂියේ කවුඩෙක් අහසට වීසි කරනවා. ඌ ඈත අහසේ පියාසර කරලා කොහේ හරි ගොඩ බිමක් තියෙනම නම් ඒ පැත්තට පියාසර කරගෙන යනවා. ඉතින් එහෙම ගියා නම් නැවත් ඒ පැත්තට හරවගෙන යනවා ගොඩ බිමක් හොයාගෙන. ගොඩ බිමක් හමුනේ නැතිනම් නැවතත් ඒ කවුඩ ඇවිල්ලා කුඹ ගහේ වහනවා. ඒ වගේ යෝගාවචරය මේ දිට්ඨි විසුද්ධියේ ඉඳලා විසුද්ධි පරම්පරාව වර්ධනය කරලා ප්‍රතිපාදා ඥාන දර්ශන විසුද්ධිය උද්‍යව්‍යාදී ඥාන පරම්පරාව සේවනය කරලා සංස්කාර උපේක්ෂා ඥානයේ අන්තිම කෙලවරයි කියන උත්ථානගාමිනී විපස්සනා මුදුන් පැමිණි විපස්සනාවට පැමිණිලා ලෝකෝත්තර පැත්තට පැන ගන්න බලනවා. පැන ගන්න පුළුවන් නම් එහෙමයි, නැත්නම් ආපසු පහුබහින්න සිද්ධ වෙනවා. ප්‍රත්‍යඥ යෝගාවචරයෙන් දිට්ඨි විසුද්ධිය දක්වාම ආපස්සට එනවා. ආර්ය පුජ්‍යලයන් විදර්ශනා භාවනාව පටන් ගන්න උද්‍යව්‍ය ඥානයෙන්
ප්‍රතග්ජන පුජ්‍යලයන් භාවනාව පටන් ගන්නෙ දිට්ඨි විසුද්ධිය. දිට්ඨි විසුද්ධියේ ඉඳලා නැවත නැවතත් සේවනය කරමින් භාවනා කරගෙන ගිහිල්ලා සංස්කාර උපේක්ෂා ඥානයට පැමිණිලා එතනින් ලෝකෝත්තර පැත්තට පැන ගන්න පුළුවන් නම් එහෙමයි, නැත්නම් ආපස්සට එනවා. මෙන්න මේකයි භාවනා සේවනය කියන්නේ. ඕම නැවත සේවනය කරගෙන යනකොට භාවනාවේ යම් අඩුපාඩු ගති තිබුණා නම් ඒව නැති වෙලා ගිහිල්ලා සංස්කාර උපේක්ෂා ඥානයේ කෙලවර වුට්ටානගාමිනී විපස්සනාවට පැමිණිලා ලෞකික පැත්තෙන් මිදලා හිටන් ලෝකෝත්තර පැත්තට පැන ගැනීමේ අවස්ථාව ඇති වෙනවා. සෝවාන් ආදී මාර්ගඵල අවබෝධ කර ගැනීමේ අවස්ථාව ඇති වෙනවා. පින්වත්නි, දැන් පැයකට වැඩි කාලයක් ධර්ම ශ්‍රවණය කළා. භාවනා මාර්ගය පිළිබඳව කරුණු කියා දුන්නා. කවුරුත් ඒවා හිතට අරගෙන භාවනා මාර්ගයේ ගමන් කළා. වැඩි කාලයක් යන්නට ඉස්සෙල්ලා මේ ජීවිතයේදීම ඉතා ඉක්මනින් ඒ උතුම් සාන්ත අමා මහ නිවන් දකින්නට වෑයම් කරන්නට ඕන. ධර්ම ශ්‍රවණය කිරීම ආදී වශයෙන් අපි සිදු කරගත් උදාර කුසල බලයෙන් හැමදෙනාටම උතුම් අමා මහ නිවන් සුවත් වේවා කියලා ප්‍රාර්ථනා කරගන්නවා.